Mariupol. Yeah. Yeah. කැප කරනවා රැප් වෙනුවෙන් දෙයියෝ දුන්න ප්‍රාණය. අපි වෙනස් වෙච්ච එවුන් නෙමෙයි කියන කියන ගානේ. මම මේ තත්ත්වයට ගෙනාවේ මගේ අම්මගේ අවදානය. සපයන්නම් ඇති වෙන්න මොන වගේ ඕනේ. කල්පනාව හින්දා තමයි අල්ලගත්තේ සෙල්ලම. ඉබේ නෙමෙයි පෑදුනේ මං පාදගත්ත ඉල්ලම. මං හරිම තැනට හරි විදියට දැම්ම හරිම පිල්ලම. උඹලා දුන්න ගින්නෙන් මං පත්තු කෙරුවේ පන්දම. දන්න කෙනා දන්නවා මං කවුද කින්ද මන්ද. මං රැප් කරන්නේ ලංකාවම වෙන්න අන්ද මන්ද. මං කොඩිය ගැහුවේ පාත් කළා නගින්න නැතුව කන්ද. අල්ලන් ඉන්නේ කෙන්ද මං උතර රැප් කොන්ද. මදා විසල්ලාල රස්තියාදු කාර. මං කොල්ලෙක් 12යි මගාව ගම්බාර පාර. අහංකාර අලංකාර වචනේ කට පාර. දෙයියෝ තමයි දුන්නේ වරම සෙල්ලමේ වෙන්න බාර. රැප් රේස ගෑන් මං ඒකිගේ පනාව. උන් දන්නවා මාව නම් උන් දන්නේ නෑ මනාව. මගේ උමනාව අද දිනේ උවමාව. අද කවටයෝ ගාව හෙට නවකයා ගාව. මං මට්ටමක නෑ ඩෝ හිතා ගන්න පුළුවන්. මට මේකේ ඉන්න රැපර්ස්ලා වඩා ගන්න පුළුවන්. මං පල දාගෙන ඉන්නේ කොට කඩා ගන්න පුළුවන්. අපි හිතනවටත් වඩා ලෝකේ කුඩා වෙන්න පුළුවන්. උඹ පිටිකරණේ දීපමයි යොමු කරා පන්දුව. අධිකරණේ තීන්දුවට අදාළ නෑ නම්බුව. මං පිල්ලම් හොඳ ඉස්සෙල්ලා දැන් මේ අදාළ නෑ කොඹුව. ගහන උන්ට ගහ ගන්න අරන් ආවේ බම්බුව. මං දාන වැඩ පාර මට හදලා දෙයි පාර. අපේ හන්දිය ගාව මරන්දිය දහර කියන්නේ එක පාර කියන්නේ දෙවනි පාර. මඩ යනකොට පාග වදිනවා මඩ පාර. උන් එක පාරම වෙනස් වුණා හේතුවකුත් නෑ කිසි. ආයේ උදව්වක් කියපන් වැඩ තිබ්බට නෑ බිසි. බිසි වෙන්න ගැව්වත් මං ගැව්වේ නෑ ඩෝ ඒ විසි. ලේසියකට නම් එන්නේ නෑ වේසියකට නම් කිසි. මං අමරණීය එකෙක් මරණය අතු හින්ද. නැතුව නින්ද එකෙක් ඉන වින්ද. වැරදි කරලා නැත්තම් කොහෙවත් යන්නේ නෑ පදිරි වෙන්න. වරෙන් මරා ගන්න හැකි නම් දරා ගන්න. ඇස් වෙනකල් නිල් ගැහුවා පිස්සොත් එක්ක ඩීල්. මං වණ්ඩ වෙන්නේ පින් කර්මෙ ගෙවන්න තියෙනවා බිල්. අතෝනි ලතෝනි දෙනවා අරගෙන සිල්. පන්සල් ගානේ දන්සල් දුන්නා දාන්නේ නෑ පන්සිල්. අයන්න කියන්නේ ලෝකෙට එන්න කියලා දෙන්න වරෙන්. මං ඉන්නේ හුට්ටෝ මට හම්බුණ වරෙන්. ප්‍රශ්න තියෙනවා නම් මූණට මූණ හම්බෙමු වරෙන්. විතර වර හදවත තෙවරක් දෙනවා මරෙන්. හුට්ටෝ. Yeah. මටද කියන්න හුට්ටෝ. Whiskey. Yeah. Ha.